කොහොමද යාළුවෝ සෙට් එක? ඔන්න ඉතින් අපි ගිය සතියේ ඉරිදා දවසක වීඩියෝ එකක් දැම්මා, අපේ අන්තිම වීඩියෝ එක. ඉතින් ඉරිදා වීඩියෝ එක දැම්මා. බදාදා වෙද්දි සෑහෙන්න ෆෝන් මොඩල් ගොඩක ස්ටොක් ඉවර වුණා. ඉතින් අපෙන් ගොඩක් දෙනෙක් ෆෝන්ස් මිලදී ගත්තා. ඉතින් ගත්ත අයට ගොඩක්ම thank you අපිව ෂුවර් කරලා ෆෝන්ස් ගත්තට. ඉතින් ගන්න බැරි වුණ අයට අපි ආයෙත් පොඩි ස්ටොක් එකක් අරන් ආවා. Samsung brand එකේ A23 සහ M23 5G, ඒ වගේම A24, ඒ වගේම A15 මේ මොඩල් කිහිපේ පොඩි ස්ටොක් එකක් අපි ආයෙත් අරන් ආවා. ගන්න බැරි වුණ කට්ටියට පුළුවන් දැන් අපිට කතා කරලා ෆෝන් එකක් ගෙදරටම ගෙන්න ගන්න. ෂොප් එක අවට කෙනෙක් ඉන්නවා නම් අපේ ෂොප් එක තියෙන්නේ බදුල්ල හාලිଏල. ෂොප් එකටම ඇවිල්ලා ගන්න පුළුවන්. දුර අයට අපි කෑෂ් ඔන් ඩෙලිවර් කරනවා. ඉතින් මේ A23 කියන ඩිවයිස් එක ගැන කතා කරොත් 4GB RAM එකක් එනවා, 128GB memory එකක් තියෙනවා. ඒ වගේම තමයි Android version එක විදිහට Android 14 බලා ගන්න පුළුවන් වෙනවා. ඊට අමතරව Snapdragon 680 කියන චිප්සෙට් එක තමයි මේ ෆෝන් එකේ එන්නේ. ඩිස්ප්ලේ එක අපිට LCD display එකක් එනවා, 90 Hz support කරන. ෆින්ගර්ප්‍රින්ට් එක, ෆේස් අන්ලොක් පහසුකම මේ හැමදේම මේ ෆෝන් එකේ තියෙනවා. ඉතින් මේ ෆෝන් එකේ ප්‍රයිස් එක යන්නේ රුපියල් 29000ක්. රුපියල් 29000කට ඔයාලට Samsung Galaxy A23 අපෙන් ගන්න පුළුවන්. ඊට අමතරව මේ ෆෝන් එකේ කැමරා එක මෙගාපික්සල් 50ක OIS support කරන හොඳ කැමරාවක් තමයි තියෙන්නේ. ඉතින් අඩුවට හොඳ කැමරාවක් තියෙන ෆෝන් එකක් හොයනවා නම් අපිට රෙකමන්ඩ් කරන්න පුළුවන් Samsung Galaxy A23 කියන ඩිවයිස් එක රුපියල් 29000කට ගන්න පුළුවන් හොඳ ෆෝන් එකක්. ඒ වගේම තමයි මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක අපිට ප්‍රොටෙක්ෂන් එක විදිහට Corning Gorilla Glass 5 version එකෙන් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ප්‍රයිස් එකට ගන්න පුළුවන් හොඳ ෆෝන් එකක්. ඉතින් මේ ෆෝන් එකේ අපේ ගාව කලර්ස් තියෙනවා බ්ලැක් එක, බ්ලූ එක, වයිට් එක. ඉතින් හොඳම කන්ඩිෂන් තමයි අපේ ගාව තියෙන්නේ. ඔයාලට 29000කට ගන්න පුළුවන් මේ Samsung Galaxy A23 කියන ඩිවයිස් එක. ඊළඟ ඩිවයිස් එක විදිහට Samsung Galaxy M23 5G කියන ඩිවයිස් එක ඔයාලට අපෙන් ගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එකත් ගොඩක් දෙනෙක් අපෙන් මිලදී ගත්තා. දවස් තුනෙන් අපේ ස්ටොක් එක ඉවර වුණා. ඉතින් ගන්න බැරි වුණ අයට අපේ ගාවට ස්ටොක් ඇවිල්ලා තියෙනවා. රුපියල් 30000කට මිලදී ගන්න පුළුවන් මේ Samsung Galaxy M23 5G කියන ෆෝන් එක. ඉතින් මේ ෆෝන් එකේ චිප්සෙට් එක විදිහට අපිට Snapdragon 750 කියන 5G chipset එක බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි මෙගාපික්සල් 50ක හොඳ කැමරා එකක් මේ ෆෝන් එකේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඩිස්ප්ලේ එක අපිට 120 Hz support කරන හොඳ ඩිස්ප්ලේ එකක් තමයි මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. Android version එක 14 වලින් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි ෆෝන් එකේ RAM එක සහ මෙමරිය 4GB RAM එකක්, 128GB මෙමරිය. ඊට අමතරව ඔයාලට පුළුවන් RAM එක 4GB plus 4GB වැඩි කරගන්න. GB 4ක් ඔරිජිනල් එනවා. ඒ වගේම තමයි GB 4ක් වර්චුවල් වැඩි කරගන්නත් පුළුවන්. ඉතින් මේ බජට් රේන්ජ් එකේ ගේමින් ෆෝන් එකක් ඔයාලා හොයනවා නම් අපිට රෙකමන්ඩ් කරන්න පුළුවන් මේ Samsung Galaxy M23 5G කියන ෆෝන් එක. මොකද 120 Hz support කරන හොඳ LCD display එකක් එනවා. ඒ වගේම තමයි මේ ෆෝන් එකේ හොඳ චිප්සෙට් එකක් බලා ගන්නත් පුළුවන් වෙන නිසා. ඊට අමතරව ෆින්ගර්ප්‍රින්ට්, ෆේස් අන්ලොක් පහසුකම මේ හැමදේම මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ ෆෝන් එකේ ප්‍රයිස් එක යන්නේ රුපියල් 30000ක්. රුපියල් 30000කට ඔයාලට Samsung Galaxy M23 5G phone එක අපෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් හොඳම තත්ත්වයේ හොඳම කන්ඩිෂන් තියෙන ෆෝන් සෙට් එකක් ඇවිල්ලා තියෙනවා. ගන්න බැරි වුණ අයට අපේ නම්බර්ස් වලට කතා කරන්න පුළුවන්. නම්බර් එක බිසි වුණොත් WhatsApp message එකක් දාන්න. අපි ඔයාලට ඉක්මනින්ම රිප්ලයි මැසේජ් එකක් දානවා. ඉතින් ඊළඟ ඩිවයිස් එක තමයි Samsung Galaxy A24 කියන ෆෝන් එක. ඉතින් මේ ෆෝන් එක ගැන කතා කරොත් RAM එක විදිහට අපිට 4GB RAM එකක් සහ 128GB memory එකක් මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙනවා. ඊට අමතරව බැටරිය මිලි ඇම්පියර් 5000ක බැටරියක්, Super AMOLED හොඳ ඩිස්ප්ලේ එකක් එනවා 90 Hz support කරන. ඒ වගේම තමයි සෙල්ෆි කැමරාව මෙගාපික්සල් 13ක හොඳ සෙල්ෆි කැමරාවක් සහ OIS support කරන හොඳ බැක් කැමරාවක් බලා ගන්න පුළුවන් වෙනවා මෙගාපික්සල් 50ක. ඒ වගේම තමයි මේ ෆෝන් එකේ චිප්සෙට් එක විදිහට MediaTek Dimensity G99 කියන චිප්සෙට් එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ගේම්ස් ගහන ඔයාලට රෙකමන්ඩ් කරන්න පුළුවන් තවත් හොඳ මොඩල් එකක් තමයි මේ Samsung Galaxy A24 කියන ඩිවයිස් එක. ඉතින් මේ ෆෝන් එකේ RAM එක අපිට 4GB RAM එකක් එන්නේ. මේ 4GB RAM එක තව GB 4ක් වර්චුවල් වැඩි කරගන්නත් පුළුවන්. ඉතින් මේ ෆෝන් එකේ ප්‍රයිස් එක යන්නේ රුපියල් 34000ක්. අපිව කන්ටැක්ට් කරගන්න පහලින් දාලා තියෙනවා නම්බර් එකක්. ඒ නම්බර් එකට කතා කරන්න පුළුවන්. සමහර වෙලාවට නම්බර් එක බිසි වෙනවා. මොකද එක දිගට කෝල්ස් එන නිසා. එහෙම වුණොත් ඔයාලට ලේසි අපේ නම්බර් එකට WhatsApp message එකක් දාන එක. අපි ඔයාලට ඉක්මනින්ම රිප්ලයි මැසේජ් එකක් දානවා. ඉතින් යාළුවෝ සෙට් එක A24 ඔයාලට මිලදී ගන්න පුළුවන් රුපියල් 34,000කට. ඒ වගේම තමයි මේ කොරියාවේ පාවිච්චි කරපු හැම ෆෝන් එකකටම අපි මාසික වොරන්ටි කාලයක් ලබා දීලා තියෙනවා. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ෆෝන් එකට ෆෝන් එකක් අපි නැවත මාරු කරලා දෙනවා. ඉතින් අපෙන් ෆෝන්ස් ගත්ත කට්ටිය දන්නවා අපේ සර්විස් එක කොයි වගේද කියලා. ඉතින් ඊළඟ ඩිවයිස් එක තමයි Samsung Galaxy A15 කියන ඩිවයිස් එක. අපිට මේ ෆෝන් එකේ RAM එක 6GB RAM එකක්, GB 6ක RAM එකක්, ඒ වගේම තමයි 128 GB memory එකක්. ඊට අමතරව 90 Hz support කරන Super AMOLED හොඳ ඩිස්ප්ලේ එකක්, මෙගාපික්සල් 13ක සෙල්ෆි කැමරාවක්, මෙගාපික්සල් 50ක බැක් කැමරාවක් බලා ගන්න පුළුවන් වෙනවා. ඊට අමතරව ෆින්ගර්ප්‍රින්ට් එක එනවා, සයිඩ් මවුන්ට් ෆින්ගර්ප්‍රින්ට් එකක් තමයි එන්නේ. ඒ වගේම ෆේස් අන්ලොක් පහසුකම, බැටරිය මිලි ඇම්පියර් 5000ක බැටරියක්, ඒ වගේම චිප්සෙට් එක විදියට MediaTek Dimensity G99 කියන චිප්සෙට් එක මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ ෆෝන් එකත් ගොඩක් කට්ටිය අපෙන් මිලදී ගත්තා. ඉතින් අවාසනාවකට වගේ අපේ දවස් තුනෙන් ස්ටොක් ඉවර වුණා. ඉතින් ඒ ගන්න බැරි වුණ කට්ටියට නැවත අපි ස්ටොක් එක ගෙනල්ලා තියෙනවා. ඔයාලට ඒ 15 අපෙන් මිලදී ගන්න පුළුවන් රුපියල් 36,000කට. අපේ ෂොප් එක තියෙන්නේ බදුල්ල හාලිඑල්ල. ෂොප් එකටම ඇවිල්ලා මිලදී ගන්න පුළුවන්. දුර අයට අපි කෑෂ් ඔන් ඩෙලිවර් කරනවා. ගෙදරට ගේන කෙනාට මුදල් දීලා ෆෝන් එකක් මිලදී ගන්න පුළුවන්. ඉතින් අද ගෙනාවේ A23, M23 5G, A24, ඒ වගේම A15 කියන ඩිවයිස් ටික. ඉතින් ගන්න බැරි වුණ අය ඉන්නවා නම් දැන් පුළුවන් ඔයාලට අපේ පහලින් පේන නම්බර් එකට කතා කරලා ෆෝන් එකක් ඕඩර් කරගන්න. ඒ වගේම තමයි අපේ චැනල් එකට අලුත් කෙනෙක් හරි තවමත් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් නොකර වීඩියෝස් බලන කෙනෙක් හරි ඉන්නවා නම් පොඩි වෙලාවක් අරන් අනිවාර්යෙන් අපේ චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් යාළුවෝ සෙට් එක ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බ වෙමු. අදට ඔයාලා හැමෝටම සුබ දවසක්..